උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. තමන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දරුවෝ සියලු තනතුරු වලින් ඉල්ලා අසූ බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ජීවන් කුමාරතුංග අද කොළඹ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී සඳහන් කළා. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.